ආයිබෝවන් ඔයාලා සියලු දෙනාටම ඔන්න ඉතින් අද මම ගොඩාක් රසවත් කෑමක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. කැරමල් පුඩින්. ඉතින් මම නම් හරිම ආසයි මේ පුඩින් එකට. ගොඩාක් රසවත්. ඉතින් අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා like එකක් දාලා comment එකක් දාලා share කරන්න. ඉතින් අපි දැන් බලමු මේ කැරමල් පුඩින් හදන්නේ කොහොමද කියලා. ඉතින් මේ කැරමල් පුඩින් එක හදන්න අවශ්‍ය වන ද්‍රව්‍ය මොනවද කියලා බලමු. ඉක්මනින්ම හදා ගන්න පුළුවන් සරල පුඩිමක් තමයි මේ කැරමල් පුඩින් එක කියන්නේ. ඉතින් මේ තියෙන්නේ සීනි ග්‍රෑම් 150ක්. බිත්තර 3ක් ගත්තා. ඒ වගේම කිරි ටින් එකක් ගන්න ඕනේ. කුකුල කිරි ටින්. මෙතන තියෙනවා ග්‍රෑම් 390 ටින් එකක්. සාදික ගෙඩියක් ගන්න, එනසාල් කරල් 3ක් විතර ගන්න. අපිට රස ගන්නන්නේ ඒවයි. ඒ වගේම වැනිලා තේ හැන්දයි, ලුණු ස්වල්පයක්. ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ දෙයක් තියෙනවා. වතුර ටිකක් අරගෙන සීනි ටික අපි කැරමල් කරගන්න ඕනේ. මේ විදිහට දාලා භාජනයක් ලිපේ තියලා අපේ සීනි ග්‍රෑම් 150 මෙහෙම දාලා සීනි වලට වතුර දාන්න එපා. ගොඩාරියක්ම මේ ප්‍රමාණයට වගේ දාන සීනි වල ප්‍රමාණයට වගේ දාලා මේක හැඳි ගාගෙන කැරමල් කරගන්න ඕනේ. අපි හදන්නේ කැරමල් පුඩිමක්නේ. මේක ලස්සන පාටක් නියම පාට එනකන් කැරමල් කරගන්න ඕනේ. මේකට තමයි චුට්ටක් වෙලා යන්නේ. ඉවසීමෙන් කරගන්න ඕනේ. ගින්දර ගොඩක් සැර කරගන්නේ නැතුව ලිප අඩු ගින්නේ තියලා තමයි කැරමල් කරගන්න ඕනේ. ඉතින් හොඳට සීනි ටික දී වුණාට පස්සේ මේ විදිහට කලවම් කර කර මේක කැරමල් කරගන්න. ගොඩක් ගින්දර දාන්න එපා. එකපාරට කර වෙලා යයිටකොට විනාඩි 10ක් විතර මේක මේ විදිහට මද ගින්නෙන් කැරමල් කරගත්තාම අපිට නියම ගානට මේක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කැමති භාජනයක් ගන්න පුළුවන්. මම මේ අඟල් 6 කේක් තැටියක් ගත්තේ. ඒකට මේ කැරමල් කරපු මිශ්‍රණය දාලා හොඳට අපිට වටේට මේක මේ භාජනේ තවර ගැනීමක් කරගන්න ඕනේ. ඉතාමත්ම හොඳින් මේක වටේටම තවර ගන්න. ඊට පස්සේ අපේ අනිත් මිශ්‍රණය හදාගන්න මම යන්නේ බිත්තර 3 වෙන වෙනම කඩලා මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකකට දාගන්න. බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. කිරි ටින් එකත් ඔක්කොම ඒකට දාගන්න. ග්‍රෑම් 390 කිරි ටින් එකක් මේ තියෙන්නේ. ඉතින් කැරමල් පුඩින් හදන ලේසිම විදිය තමයි මම අද මේ කියන්නේ. කිරි ටින් එකේ ප්‍රමාණයටම වතුර ඒකුත් දාගන්න. ඊට පස්සේ ලුණු ස්වල්පය දාගන්න. එනසාල් කරල් ටික මම පොතු ඇරලා පොඩ්ඩක් තලා ගත්තා. ඒකත් එකතු කරගන්න. සාදික ගෙඩිය මේ විදිහට සූරලා දාගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේකෙන් පුඩින් එකට මිහිරි රසයක් වගේම ශරීර සෞඛ්‍යයටත් හොඳයි. අමුතු රසයකුත් එකතු වෙනවා. මම නම් ගෙඩියෙන් භාගයක් විතර දාගත්තා. දැන් මේක බ්ලෙන්ඩ් කරගන්න. සියලුම දේවල් හොඳට මිශ්‍ර වෙනතුරු බ්ලෙන්ඩ් කරගන්න. විනාඩි 2ක් විතර බ්ලෙන්ඩ් කරපුවාම ඇති. බීටර් එකකින් බීට් කරගන්නත් පුළුවන්. ඊට වඩා ලේසි මේක.
ඉක්මනින් පහසුවෙන් හදාගන්න පුළුවන් පුඩින් එකක්. අපිට කාර්යබහුල වෙලා ඉන්නකොට ගොඩක් වෙලාව වැය කරන්න බෑ. වෙන වැඩක් කරන ගමන් මේක හදාගන්න පුළුවන්. ඉතින් මම මේක හොඳට තවරගත්ත කැරමල් තවරගත්ත භාජනයට මේක පෙරා ගන්නවා දැන්. හොඳට කැරමල් ටික තැවරෙන්න ඕන, නැත්නම් අපිට පුඩින් එක අනිත් පැත්ත හරව ගත්තාම ගැලවෙන්නේ නැතුව යයි. මේ විදිහට පෙරා ගන්න. අඟල් 6මාර රවුම් කේක් තැටියකට මම ගත්ත ප්‍රමාණවල ටික හොඳටම ප්‍රමාණවත් වුණා, වැඩි උනේත් නැහැ. ඔයාලට වැඩිින් අවශ්‍ය නම් මේ ප්‍රමාණය දෙගුණ කරලා හදාගන්න. ඊට පස්සේ කරන්න ඕන ප්‍රධානම දේ තමයි මේක වහගන්න ඕනේ. ඇරලා අපිට තඹ ගන්න බෑ. වාෂ්පෙන් තඹන්නේ මම ලිපේ. ඉතින් ඔයාලට හැමෝගෙම ගෙවල් වල තියෙනවා ස්ටීමර් එක හදන්න යන්නේ. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට හොඳට ආවරණය කරගන්න ඇල්මිනියම් ෆොයිල් එකකින් තමයි මම ආවරණය කරේ. මේ විදිහට. ඉතින් මේ සරල ස්ටීමරයක් තියෙන්නේ, ලොකු භාජනයක් නෙමෙයි. ඉතින් මේකට තියලා තමයි මම මේක හදාගන්න යන්නේ. වතුර ටික මන් ටිකක් රත් වෙන්න තියුවා කලින්. ඊට පස්සේ ලිප් ඔෆ් කරලා මේක අරගෙන මේක මැද්දෙන් තියලා වතුර ටික තව ටිකක් හොඳට උතුරව ගන්න ඕනේ. එතකොට තමයි අපිට රස්නේ ගිහින් හොඳට මේක තැම්බෙන්නේ. දැන් වතුර ටික උතුරනවා. ඉතාමත්ම පහසු විදියක් තමයි මම මේ කියන්නේ මේක හදන්න. ප්‍රධානම දේ තමයි පුඩින් එක වහන්න ඕනේ. ඒ වගේම මේ ස්ටීම් කරන භාජනෙත් හොඳට වැහෙන්න ඕනේ. එතකොට අපිට මේක පැය භාගයකින් විතර හදාගන්න පුළුවන්. ඔයාලා ටූත් පික් එකක් අරන් බලන්න ඩිංගක් වෙලා ගියාට පස්සේ විනාඩි 20ක් විතර ගියාට පස්සේ ඇතුළේ ඇරලා පොඩ්ඩක් බලන්න තැම්බිලාද කියලා. ටූත් පික් එක ඇලෙනවා නම් තැම්බිලා නැහැ. ඉතින් මේ බලන්න මම මේක විනාඩි 35කට පස්සේ තමයි මේ අරන් තියෙන්නේ. හොඳට තැම්බිලා තියෙන්නේ. ඔය විදිහට තියෙන්න ඕනේ. ඉතින් මේක නිවෙන්න තියන්න ඕන. ප්‍රධානම දේ ඒකයි. නිවෙන්න තියලා පැයක් විතර අනිත් පැත්ත හරව ගත්තමම එතකොට හොඳට මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. දී වෙලා වගේ නැහැ. මේ තියෙන්නේ ලස්සනට තියෙනවා. ඉතින් මගේ එක මම ටිකක් වෙලා නිවෙන්න තිබ්බට පස්සේ උඩ තියෙන පැණි ගතිය ටිකක් පල්ලෙහාට ඇවිල්ලා තිබිලා පාට වෙනස් වුණා. ඔයාලා අරවගෙන නිවුනට පස්සේ මේක ෆ්‍රිජ් එකක දැම්ම නම් ඒ ප්‍රශ්නේ එන්නේ නැහැ. මට ෆ්‍රිජ් එකට දාන්න ටිකක් පරක් වුණ හින්දා තමයි මෙහෙම තියෙන්නේ. ඉතින් ඔයාලත් හදලා බලන්න, වැරදින්නේ නැහැ. මේ ප්‍රමාණ වලින් ගත්තාම හරිම රසවත් පුඩින් එකක්. ඉතින් හදලා බලලා ඔයාලා මට අදහස් ලියන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.